වර්තමානයේ ශ්‍රී ලංකාවේ HIV ආසාදිතයින් වැඩි වශයෙන් දක්නට ලැබෙනවා. වෙන විදිහකට කියනවා නම් HIV සමග ජීවත් වන මෙරට පුද්ගලයන් සංඛ්‍යාව කැපී පෙනෙන ලෙස වැඩි වෙමින් පවතිනවා. එය 2024 වසරේ. එහෙමත් නැත්නම් පහුගිය වසරේ නව ආසාදිතයින් 824ක ප්‍රමාණයක් වාර්තා වුණා. මේ වාර්තා වුණු HIV ආසාදිතයන්ගෙන් 718ක්ම පිරිමි පුද්ගලයින්. ඒ වගේම වයස අවුරුදු 15-24 වයස් කාණ්ඩය තුළ පසුගිය වසර තුළ HIV ආසාදිතයින් වැඩි වශයෙන් දක්නට ලැබුණා. වයස අවුරුදු 15 සහ 24 වයස් කාණ්ඩයේ නව හඳුනාගත් ආසාදිතයින් සංඛ්‍යාව 115ක්. එම නිසා ඔබගේ HIV පරීක්ෂාවන් වගේම HIV ඇතුළු තවත් බොහෝ ලිංගාශ්‍රිත රෝග අවම කරන කොන්ඩම්, ඒ වගේම HIV ආසාදනය වළකන ප්‍රෙප් ඇතුළු බොහෝ සේවාවන් ලබා ගන්න ඔබට ළඟම රජයේ ලිංගාශ්‍රිත රෝග සායනයට යන්න පුළුවන්. එහෙම නැත්නම් 077 3 573 742 අංකයට ඇමතුම් හෝ WhatsApp මගින් සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම මේ සියලුම පරීක්ෂාවන් පුද්ගලික සහ රහසිගතව ඔබට කරගන්න පුළුවන්.